Do you really need to speak English fast? ඔයාට ඇත්තටම වේගයෙන් ඉංග්‍රීසි කතා කරන්න ඕනේද? Sometimes we think that native speakers speak fast. සමහර වෙලාවට අපි හිතනවා සුද්දෝ එහෙම නැත්නම් උපතින්ම ඉංග්‍රීසි කතා කරන අය වේගයෙන් ඉංග්‍රීසි කතා කරනවා කියලා. In reality, they don't speak fast. ඇත්තටම නම් ඒගොල්ලෝ එහෙම වේගයෙන් කතා කරන්නේ නැහැ. They just connect all the words together. ඒගොල්ලෝ වචන එකට එකතු කරලා තමයි කතා කරන්නේ. උදාහරණයක් විදියට මේ වාක්‍ය පොඩ්ඩක් බලන්නකෝ. What do you do? ඔයා මොනවද කරන්නේ? නැත්නම් ඔයාගේ රස්සාව මොකක්ද? What do you do කියලානේ අපි අහන්නේ. හැබැයි එයාලා ඒක අහන්නේ එකට කනෙක්ට් කරලා. What you do? What you do? මේ විදියට තමයි එයාලා අහන්නේ. ඉතින් අපිට හිතෙනවා වේගයෙන් කතා කරනවා කියලා. ඉතින් අද වීඩියෝ එකත් එක්ක එකතුනොත් ඔයාට පුළුවන් සම්පූර්ණ දැනුමක් ලබා ගන්න. කොහොමද සුද්දෝ වේගයෙන් කතා කරන්නේ? අපි ඒව තේරුම් ගන්නේ කොහොමද කියලා සියලුම වාක්‍ය රටා සමග අද වීඩියෝ එක මම අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ හැම වචනයක්ම දැනගන්න අද වීඩියෝ එක නම් තප්පරයක්වත් මිස් කරන්න එපා. ඉවර වෙනකම්ම බලන්න. අපි එන යමු වීඩියෝ එකට. මම කඩේට යනවා බඩු ටිකක් ගේන්න. අපි මේක කොහොමද කියන්නේ? I am going to do some shopping. I am කියලා කියන්නත් පුළුවන්, I am කියලා කියන්නත් පුළුවන්. I am going to do some shopping. හැබැයි මේක native අය කියනකොට චුට්ටක් විතර වෙනස් වෙනවා. මේ going to කියන එක එයාලා gonna කියලා කෙටි කරනවා. I'm gonna do some shopping. මේක ටිකක් වේගයෙන් කිව්වොත් එහෙම I'm gonna do some shopping. හැබැයි මේක එයාලා තව දුරටත් කෙටි කරනවා. ඔයාලා බලන්න තුන්වෙනි වාක්‍ය blue color එකෙන් තියෙන I'ma do shopping. I'ma do shopping. ඉතින් මේ විදිහට මෙයාලා කෙටි කරන්නේ I'm going to do some shopping කියන වාක්‍ය. දැන් ඔයාලට පැහැදිලි නේද වාක්‍ය කෙටි වෙන විදිහ සහ වේගයෙන් කතා කරන විදිහ. the කියන වචනය දා කියලා යාලා වෙනස් කරගන්නවා. ස්පීඩ් එකේ කතා කරනකොට වේගයෙන් කතා කරනකොට දා කියලා තමයි කියවෙන්නේ. උදාහරණය බලන්න. අද කාලගුණ තත්ත්වය කොහොමද කියලා ඕගොල්ලෝ අහන්නේ කොහොමද? What's the weather today? What's the weather today කියලා තමයි අපි අහන්නේ. හැබැයි සුද්දෝ අහන්නේ එහෙම නෙමෙයි. What's the weather today? What's da කියලා ඒගොල්ලෝ කෙටි කරගන්නවා. What's the weather today? What's the weather today? ඒ විදිහට තමයි යාලා කෙටි කරලා වේගයෙන් කතා කරන්නේ. you කියන පදය යා කියලා තමයි ඒගොල්ලෝ ප්‍රොනවුන්ස් කරන්නේ. ඒගොල්ලෝ ශබ්ද කරන්නේ. ඔයාට යන්න ඕනේද? අපි කොහොමද මේක අහන්නේ? Do you want to go? ඔයාට යන්න ඕනේද? ඒගොල්ලෝ කියන්නේ Do you wanna go? Do you wanna go? මේක ඇහෙන්නෙත් නැති තරම්. Do ya wanna go? Do you wanna go? මේ විදිහට තමයි ඇහෙන්නේ. මේකත් ඔයා ඕගොල්ලොම ශබ්ද කරලා පුරුදු වෙන්න ඕනේ. මේ වාක්‍යයත් හොඳට බලන්න. ඔයා ජීවත් වෙන්න මොනවද කරන්නේ? මේක සරලවම අහන්න පුළුවන් what you do for a living කියලා. ඔයාගේ රස්සාව මොකක්ද? ඔයා ජීවත් වෙන්න මොකක්ද කරන්නේ? What you do for a living. හැබැයි මේක සුද්දෝ කෙටි කරලා කියන්නේ what you do. What you do for a living. What you do for a living. something කියන වචනය එයාලා something T වෙනුවට ඒගොල්ලෝ භාවිතා කරන්නේ P. something කියන එක something වෙනවා. ඔයාට පුළුවන් ද මට මොනවා හරි දෙන්න? අපි මේක අහන්නේ can you give me something? එයාලා මේක අහන්නේ can you give me something? Can you give me something? මම ඔයාට මොනවා හරි දෙන්නද කියන එක අපි කොහොමද අහන්නේ? let me කියලානේ. let me give you something. එයාලා let me කියන පදය කෙටි කරනවා let me give you something. let me give you something. let me give you something. මේ විදිහට තමයි ඔයාට මේක ඇහෙන්නේ. ෆිල්ම්ස් වල ඔයාලා ඕන තරම් මේක දැකලා ඇති. එයාලා T වෙනුවට ශබ්ද කරන්නේ D අක්ෂරය. හොඳට බලන්න මේ වචන ටික දිහා. මෙතන ඉඳන් තමයි වීඩියෝ එකේ වැදගත්ම කොටස ඔයාලට පටන් ගන්නෙ. T වෙනුවට D ශබ්ද වෙන්නේ කොහොමද කියලා අපි උදාහරණ වලින්ම බලමු. letter කියන්නේ ලියුමටනේ. එයාලා letter කියන එකට කියන්නේ ladder.
letter කියන T ශබ්දය වෙනකොට හොඳට බලන්න D තමයි එයාලා ශබ්ද කරන්නේ. letter, ladder, ladder. city කියන්නේ නගරයටනේ. city කියන එක ඒගොල්ලෝ කියන්නේ city කියන එක city වෙනවා. T වෙනුවට D එකතු වෙනවා. bitter කියන්නේ තිත්තයි කියන එක. bitter කියන එක එයාලා කියන්නේ bitter. තිත්තයි bitter. bottle කියලා කියන්නේ වතුර බෝතලයටනේ. එයාලා bottle කියන එක වෙනුවට කියන්නේ bottle. හොඳට බලන්න T වෙනුවට D දීලා තියෙන විදිය. bottle. අපි හැමෝම කැමති දෙයක්නේ බටර් කියලා කියන්නේ පාන් එක ගාලා කන්න. අපි හැමෝම කැමති. බටර් කියන එක ඒගොල්ලෝ ශබ්ද කරන්නේ බඩ. කම්පියුටර් කියන එක එයාලා ශබ්ද කරන්නේ කොහොමද? කම්පියුටර්. daughter කියන්නේ දුවට දියණියට. daughter කියන එක ඒගොල්ලෝ ශබ්ද කරන්නේ daughter. මේක ඔයාලා English movies බලනකොට හොඳටම පැහැදිලි වෙයි. 80 කියන්නේ 80ට. එයාලා 80ට 80 වෙනුවට කියන්නේ 80. හොඳට බලන්න T වෙනුවට D ශබ්ද වෙන විදිය 80. 40 කියන්නේ 40ට. ඉලක්කමක් විදියට 40ට තමයි 40 කියලා කියන්නේ. එයාලා 40 වෙනුවට කියන්නේ 40. little කියන්නේ පොඩි කුඩා කියන එක. එයාලා little කියන වචනය ශබ්ද කරන්නේ little boy. පොඩි පිරිමි ළමයා. T වෙනුවට D භාවිතා කරනවා. settle වෙනවා කියන එක ඔයගොල්ලෝ දන්නවනේ. settle කියන වචනය ශබ්ද කරන්නේ settle. T වෙනුවට D එකතු වෙලා තියෙනවා. 30 කියන්නේ 30ටනේ. 30 ඒගොල්ලෝ ශබ්ද කරන්නේ 30. හොඳට බලන්න මේ ශබ්දය 30. want to කියන එක කෙටි කරලා ඒගොල්ලෝ ශබ්ද කරනවා want to කියන එක wanna. I wanna go to London. මට ලන්ඩන් වලට යන්න ඕනේ. I wanna go to London. I wanna study in the US. මට US වල ඉගෙන ගන්න ඕනේ. ඇමරිකාවේ ඉගෙන ගන්න ඕනේ. I wanna study in the US. දැන් ඔයාලට තේරෙනව නේද වේගයෙන් කතා කරන්න වචන කෙටි කරන්න ඕනේ කියලා. going to කියන එක gonna වෙනවා. I'm gonna wash the car. මේක වේගයෙන් කියනවා නම් මම කාර් එක හොදන්න යනවා කියන එක I'm gonna wash the car. මේක ඕන තරම් වේගයෙන් කියන්න පුළුවන්. ඔයා මේක නිතරම කියනවා නම් I'm gonna wash the car. don't know කියන එක ඒගොල්ලෝ කෙටි කරනවා don't know. I don't know. මම දන්නේ නැහැ. don't know කියලා කියවෙන්නේ නැහැ. I don't know. don't know කියන එක තමයි මෙතන don't know කියලා කියන්නේ. I don't know. මම දන්නේ නැහැ. got to කියන එක ගොටා වෙනවා. I got to do my homework. මට සිදු වෙනවා ගෙදර වැඩ කරන්න කියන එක තමයි මෙතන මේ got to කියන එකේ තේරුම විදිහට තියෙන්නේ. I got to do my homework. මට ගෙදර වැඩ කරන්න සිද්ධ වෙනවා. I would කියන එක කෙටි වෙනවා I'd like to join you. මම කැමති ඔයාව එකතු කරගන්න. I'd like to join you. I'd like to stay home. මම කැමති ගෙදර ඉන්න. I'd like to stay home. එයාලා සමහර වෙලාවට වචන අඩු කරලත් කතා කරනවා. cut off words. මෙතෙන්දී ඔයාට ප්‍රශ්නයක් වෙයි grammatically මේවා හරිද වැරදිද කියන එක. මම මෙතෙන්දී කතා කරන්නේ spoken English ගැන. සාමාන්‍යයෙන් අපි එදිනෙදා කතා කරන ඉංග්‍රීසි වල grammar වරදින්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි යාලා කතා කරන්නේ. හැබැයි ඔයාලා ලියනකොට දෙයක් හරියටම grammar ඉගෙනගෙන ඒ විදිහට ලියන්න. ඒ නිසා මේ දේවල් බලනකොට හරිම පරිස්සමෙන් තේරුම් ගන්න. මේවා native අය පාවිච්චි කරන වාක්‍ය ඒ රටේදී සහ ඒගොල්ලෝ කතා කරනකොට. ඔයා යන්න සූදානම්ද කියන එක අපි අහන්නේ are you ready to go කියන එකනේ. මේක යාලට අහන්න පුළුවන් are you ready කියලා වචන අඩු කරලා අහන්න පුළුවන්. හැබැයි එකම තේරුම. ඊට පස්සේ තවත් මේක කෙටි කරන්න පුළුවන් you ready. ඔයා සූදානම්ද? you ready. ඉතින් මේකෙන් අහන්නෙත් ඔයා සූදානම්ද කියන එක. හැබැයි grammatically මේක වැරදි. හැබැයි මේක පාවිච්චි කරනවා කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයා එනවද කියලා කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? are you coming? ඔයා එනවද? you coming. grammar වැරදි වුණාට මේක ඒගොල්ලෝ භාවිතා
කරනවා. You coming? ඔයා එනවා නේද? Are you coming වෙනුවට you coming කියන එක පාවිච්චි කරන්න පුළුවන් වචන අඩු කරලා. ඔයා එක කතා කරපු එක නම් මාර සතුටුයි. ඒක මාරම අත්දැකීමක් කියලා අපි කියන්නේ කොහොමද? It was great talking to you කියලානේ. It was great talking to you කියන එක great talking to you. Great talking to you. ඔයත් එක කතා කරපු එක නම් මරු කෙටියෙන් කියන්න පුළුවන් great talking to you. Congratulations කියන වචනේ කාට හරි සුබ පතන්නනේ පාවිච්චි කරන්නේ. ඒගොල්ලෝ එක කෙටි කරලා කියන්නේ congrats. Congrats. Congratulations කියන එක කෙටි කරලා කියනවා congrats. ඔයා මාවත් සම්බන්ධ කරගන්නවද එකතු කරගන්නවද join කරගන්නවද මේ වැඩේට? Could you join me? මේ could you join me කියන එක කෙටි කරලා අහන්න පුළුවන් could you join me? Could you join me? මේක එක ළඟ ශබ්ද වෙන්නේ could you join me? ඉතින් මේ විදිහටත් could you කියන එක සම්බන්ධ වෙනවා. Fish and chips මාළු සහ chips මේක කෑම වර්ගයක්. ඔයගොල්ලෝ දන්නවා මේ කෑම වර්ගය ගැන. මේක එකට එකතු කරලා කියන්න පුළුවන් fish and chips. Fish and chips එන්න අකුර තමයි ශබ්ද වෙන්නේ fish and chips. Fish and chips. Cats or dogs බල්ලෝ හරි පූසෝ හරි. ඉතින් මේක කොහොමද ශබ්ද කරන්නේ? Cat's a dog. Cat's a dog. Cat's a dog. හොඳට බලන්න. Cat's a dog. ඔහු කාර්ය බහුලද? අපි නම් අහන්නේ මේක easy busy කියලානේ. ඒගොල්ලෝ මේක අහන්නේ easy busy කියලා තමයි අපිට ඒක ඇහෙන්නේ. හැබැයි ඒකේ තේරුම ඔහු කාර්ය බහුලද කියන එක ඔහු කාර්ය බහුලද කියලා අහන්නේ easy busy කියන එකම තමයි. හැබැයි ශබ්ද වෙලා අපිට ඇහෙන්නේ easy busy. ඉන්ටර්විව් එකකට ඔයා යන්න ඕනේ ජොබ් එකක් කරනවා නම් ඉන්ටර්විව් කියන එක යාලා ශබ්ද කරන්නේ interview. හොඳට බලන්න interview කියන එක ශබ්ද වෙන්නේ ගොඩක් තැන්වල interview. center කියන එක කොහොමද ශබ්ද කරන්නේ? center කියන්නේ ප්‍රධාන දේ මූලික දේ කියන එකනේ. center කියන එක සේනා කියලා තමයි ශබ්ද වෙන්නේ. wanted කියන්නේ ඌමනා වුණා කියන එකනේ. අවශ්‍ය කර තිබේ කියලා ගන්නත් පුළුවන්. wanted කියන එක ශබ්ද වෙනවා wanted. ඉතාමත් ළඟින් තියෙනවා very close කියන එක අපිට කියන්න පුළුවන් next door කියලා. ළඟින්ම තියෙන දෙයකට මේ next door කියන එක ඒගොල්ලෝ එකට තමයි ශබ්ද කරන්නේ next door කියන එක next door. most common කියන්නේ වැඩිපුරම පොදුවේ භාවිතා කරන කියන තේරුම. ඉතින් මෙතන තියෙන්නේ අපි වැඩිපුරම කන්න පාවිච්චි කරන කෑම වර්ග ටිකක්. most common කියන එක කෙටි වෙනවා most common. T කියවෙන්නේ නෑ හොඳට බලන්න most common නෙමෙයි most common. මේක තව දුරටත් වේගෙන් ශබ්ද කරන්න පුළුවන් යාලට. don't you කියන එක කෙටි වෙනවා don't you කියන එක ඇහෙන්නේ don't ya. Want you කියන එක අපිට ඇහෙන්නේ want ya. එහෙම නැත්නම් එහෙම ශබ්ද කරන්න පුළුවන් want ya. meet you කියන එක ශබ්ද වෙන්නේ කොහොමද? meet you. did you ඔයා ඒක කළාද කියලා අපිට අහන්න පුළුවන් did you. did you කියන එක ශබ්ද කරන්න පුළුවන් do it ඒක කරන්න. මේක කොහොමද කෙටි කරන්න පුළුවන්? මේක කෙටි වෙලා අපිට ඇහෙන්නේ මේ දෙක එකට එකතු කරලා David. ඒ කියන්නේ do it කියන එකම තමයි do it. ඒක එකට තමයි ශබ්ද වෙන්නේ. He asked. ඔහු ඇහුවා. He asked. ඒක එකට ශබ්ද කළාම he asked. එකට තමයි ශබ්ද වෙන්නේ he asked. social life ඔයාට තියෙනවද social life එකක්? social life කියලා කියන්නේ සමාජ ජීවිතයට. social life කියන එක social life කියන වචන දෙක එකට එකතු කරලා කියන්න පුළුවන් social life. hello friends මෙතනින් වීඩියෝ එක අවසන් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මං හිතනවා ඔයාට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. කොහොමද native අය ඉංග්‍රීසි කතා කරන්නේ? ඒගොල්ලෝ වේගයෙන් කතා කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක පැහැදිලි වුණේ නැත්නම් මං ඉල්ලීමක් කරනවා ආපහු සැරයක් මේ වීඩියෝ එක මුල ඉඳන් අග වෙනකම් බලන්න. ඔයාට හොඳට මේක තේරුම් ගන්න පුළුවන්. ඉතින් මං බලාපොරොත්තු වෙනවා තවත් මේ වගේ වීඩියෝස් අරන් එන්න. එහෙම කරන්නේ ඔයාලා මේ වීඩියෝ එකට ප්‍රතිචාර දැක්වුවොත් විතරයි. අනිවාර්යයෙන්ම ලයික් එකක් දාගෙන යන්න. තව වීඩියෝ එකක් ඕනේද කියලා හැමෝම පහලින් කමෙන්ට් කරගෙන යනවා. මේ වෙනකන් වීඩියෝ එක බැලුවා නම් ඉතින් මේක යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. next වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.